ආයුබෝවන්. Hello everyone, welcome back to my channel. ටික දවසකින් තමයි මම රෙසිපි එකක් අරගෙන ආවේ. අපි එහෙනම් මුලින්ම බලමු අද රෙසිපි එකට ඕන වෙන ingredients මොනවද කියලා. තම්බා පොඩිවට කපාගත් ලොකු ප්‍රමාණයේ බීට්රූට් ගෙඩියක්, තම්බා පොඩිවට කපාගත් කැරට් ගෙඩියක්, ලූණු ගෙඩියක්, කුඩාවට කපාගත් සුදු ලූණු, තක්කාලි ගෙඩියක්, රස අණුව, ලුණු සහ ගම්මිරිස්, විනාකිරි තේ හැන්දක්, චිකන් ස්ටොක් කෝප්ප 3ක් හෝ 4ක්. මොකද මේ ප්‍රමාණය ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. සහ බටර්. මම බටර් ටික රත් වේගෙන ඉද්දී ඒකට පොඩිවට කපාගත්ත සුදු ලුණු සහ ලුණු එකතු කරගෙන හොඳට බටර් එකේ ටෙම්ප වෙන්න දෙනවා. ඊට පස්සේ ඉතුරු එළවලු ටික මම මේකට එකතු කර ගන්නවා. එළවලු ටික බටර් එකේ විනාඩි 2-3ක් ටෙම්ප වුණාට පස්සේ ඔයගලන්ට රස අණුව, ලුණු, ගම්මිරිස් සහ විනාකිරි තේ හැන්දක් එකතු කරගන්න පුළුවන්. දැන් චිකන් ස්ටොක් එක එකතු කරලා විනාඩි 10ත් 15ත් අතර කාලයක් මීඩියම් ලෝ හීට් එකේ සුප් එක වහලා තියන්න. සුප් එක නිවුනට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් බ්ලෙන්ඩර් එකකට හරි හෑන්ඩ් බ්ලෙන්ඩර් එකකින් හරි මේ සුප් එක හොඳට බ්ලෙන්ඩ් කරගන්න. කෑලි නොහිටින විදිහට මේ සුප් එක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔන්න අපේ සුප් එක රෙඩි. ඉතින් මේක පිළිගන්වද්දී උණුවෙන්ම පිළිගන්වන්නත් අමතක කරන්න එපා. මම මෙතෙන්දි චීස් ටිකකුත් එකතු කරගත්තා. ඉතින් චීස් නොදැම්ම කියලාත් රසයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මං හිතනවා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ රෙසිපි එක try කරලා බලයි කියලා. මේ රස පෝෂදායක සුප් එක හදලා බලලා කොහොමද රස කියලා මටත් කියන්න අමතක කරන්න එපා. ඉතින් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බැලුවට. ආයෙත් ළඟදීම රෙසිපි එකක් අරගෙන ඔයගොල්ලෝ බලන්න එන්නම්. Thank you so much for watching. See you all soon.